මේ වීඩියෝ එක ඉතා විශේෂයි. මොකද මම අලුත්ම ප්‍රෝග්‍රෑම් එකක් ප්‍රොවින්ෂල් ලෙවල් එකේ ඉමිග්‍රේෂන් ප්‍රෝග්‍රෑම් එකක් ගැන කතා කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. මගේ නම සුපුන්. මමත් මගේ පාර්ට්නර් සුරංගත් එකතු වෙලා තමයි මේ කැනේඩියන් ඉමිග්‍රේෂන් සම්බන්ධ වීඩියෝ සීරීස් එක කරන්නේ. ඉතින් අද ප්‍රෝග්‍රෑම් එක පොඩ්ඩක් එක්ස්ප්‍රස් එන්ට්‍රි ප්‍රෝග්‍රෑම් එකෙන් එළියට ගිහිල්ලා විශේෂ ප්‍රෝග්‍රෑම් එකක් විදිහට කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ අලුත් ප්‍රෝග්‍රෑම් එක ගැන. මේක ප්‍රොවින්ෂල් ලෙවල් එකේ හඳුන්වා දීපු ප්‍රෝග්‍රෑම් එකක්. මේකේ නම තමයි New Brunswick Critical Worker Pilot Program. මේක පයිලට් ප්‍රෝග්‍රෑම් එකක්. සඳහන් වෙන විදිහට මේක අවුරුදු 5ක් දක්වා තමයි හඳුන්වා දීලා තියෙන්නේ. මේක විශේෂත්වය තමයි සාමාන්‍ය ස්කිල් වර්කර් ප්‍රෝග්‍රෑම් එකක තියෙන අත්‍යවශ්‍ය කාරණා වෙන language requirement නැත්නම් IELTS කිරීමේ අවශ්‍යතාවය. නැත්නම් Credential Assessment එකක් කිරීම නැත්නම් Minimal Educational Credential Assessment එකක් කිරීමේ අවශ්‍යතාවය සහ settlement funds වගේ අත්‍යවශ්‍ය කාරණාවල් මේ ප්‍රෝග්‍රෑම් එකේදී optional කරලා තියෙනවා. ඒ කියන්නේ අත්‍යවශ්‍ය නොවන කාරණා විදිහට සඳහන් වෙනවා. දැන් බලමු මේ ප්‍රෝග්‍රෑම් එක මොන වගේද කොහොමද මේ ප්‍රෝග්‍රෑම් එකට ඇප්ලයි කරන්න කියලා. ප්‍රෝග්‍රෑම් එකේ overview එකක් දුන්නොත් මේකේ විශේෂත්වය තමයි මේක employer driven program එකක්. නැත්නම් මේ ප්‍රෝග්‍රෑම් එකට ඇප්ලයි කරලා නම් ඔයගොල්ලන්ට මේ ප්‍රෝග්‍රෑම් එකත් එක්ක මේ අවස්ථාව වෙනකොට රෙජිස්ටර් වෙලා ඉන්න එම්ප්ලොයිස්ලා 6 දෙනෙක්ගෙන් යම් එම්ප්ලොයි කෙනෙක්ගේ සහයෝගය අවශ්‍යයි. නැත්නම් ඒ එම්ප්ලොයි කෙනෙක්ගෙන් ජොබ් ඔෆර් එකක් අවශ්‍යයි මේ ප්‍රෝග්‍රෑම් එකට ඇප්ලයි කරන්න. අනිත් විශේෂත්වය තමයි මම කලින් කිව්වා වගේ IELTS කිරීම අත්‍යවශ්‍ය නැහැ. Educational Credential Assessment එකක් කිරීම අත්‍යවශ්‍ය නැහැ. Settlement funds පෙන්වීම අත්‍යවශ්‍ය නැහැ. So ඒ ඔබ තෝරාගත් රැකියාවට අදාළ පෙර සුදුසුකම් සම්බන්ධ documents provide කිරීම අත්‍යවශ්‍ය නැහැ. ඉතින් මට ඔබට තේරෙන විදිහට සහ මට තේරෙන විදිහට මේ ප්‍රෝග්‍රෑම් එක ඉතාම ලේසි ප්‍රෝග්‍රෑම් එකක් සහ ලිහිල් ප්‍රෝග්‍රෑම් එකක් Canadian PR එක ලබා ගැනීම සඳහා. අපි හිතන details වලට ගියොත් මම දැන් මෙතන Google එකේ search කරලා තියෙනවා New Brunswick Critical Worker Pilot Program කියලා. ඒකේ search result එකක් එනවා welcomenb.ca කියන website එකේ. ඒකට අපි ගියොත් මේක තමයි official page එක New Brunswick official website එකේ තියෙන මේ program එක සම්බන්ධයෙන්. මෙතනදී මේකේ initial details තියෙනවා. මෙතනදී විශේෂ දෙයක් මම පෙන්නන්න කැමතියි. මෙන්න මේ participant employers. මෙතන list එකේ 6 දෙනෙක් ඉන්නවා. මෙන්න මේ employees තමයි මේ specific critical worker pilot එකේ දෙක register වෙලා ඉන්න employeesලා 6 දෙනා. එතකොට මේකේ first step එක වශයෙන් ඔයගලන්ට job offer එකක් ලබා ගැනීම අවශ්‍යයි. අන්නේ job offer එක ලබා ගන්න ඕනේ මෙන්න මේ සඳහන් වෙන employee කෙනෙක්ගෙන්. එතනින් තවත් පල්ලෙහාට ගියොත් ඔයගලන්ට පේනවා මේ complete guide එකක් තියෙනවා මේ program එක සම්බන්ධයෙන්. ඒක PDF file එකක්. ඒක තමයි ඔක්කොම step by step details තියෙන්නේ මේ program එකට apply කරන්න කොහොමද කියලා. අපි එතනට ගියොත් මේකේ ඔයගලන්ට පේනවා ඔක්කොම විස්තර තියෙනවා steps මොනවද eligibility criteria එක කොහොමද මේකට qualify වෙන්නේ ඔක්කොම විස්තර මේ document එකේ තියෙනවා. මෙතනදී තව ටිකක් පල්ලෙහාට ගියොත් stages of approval මේක two step approval process එකක්. first stage එක තමයි province level එකකින් ඔයගලන්ගේ application එක approve වෙන්න ඕනේ. province level එකේ approve වුණාට පස්සේ ඔයගලන්ට හම්බ වෙනවා nomination certificate එකක්. අනේ ඊට පස්සේ nomination certificate එක ලැබුණාට පස්සේ ඔයගලන්ට පුළුවන් federal level එකේ application එකක් submit කරන්න IRCC එකට නැත්නම් Immigration Refugees and Citizenship Canada එකට apply කරන්න. මෙන්න මේ second stage එකේ approval එකෙන් පස්සේ තමයි ඔයගලන්ට Canadian permanent residency එක ලැබෙන්නේ. අපි දැන් බලමු මේ application process එකේ steps මොනවද කියලා. ඔයගලන්ට screen එකේ පේනවා මේ steps ටික මේ document එකේ එකම document එකෙන් මම බලන්නේ. Step 1 තමයි accept an offer of employment. මේ ප්‍රෝග්‍රෑම් එකේ අත්‍යවශ්‍ය කාරණාවක් තමයි ඔයගලන්ට මේ මම කියපු අර එම්ප්ලොයිස්ලා 6 දෙනාගෙන් යම් එම්ප්ලොයි කෙනෙක්ගෙන් ජොබ් ඔෆර් එකක් අත්‍යවශ්‍යයි. මේ ජොබ් ඔෆර් එකක් ලබා ගැනීම සඳහා ඔයගලන්ට සිද්ධ වෙනවා මේ එම්ප්ලොයිස්ලාගේ වේකන්සිස් වලට ඇප්ලයි කරලා ඒ ඉන්ටර්වියු ප්‍රොසෙස් එකක් කරලා ඒ ජොබ් එකක් ලබා ගන්න. මේ වේකන්සිස් වලට ඇප්ලයි කරන්න කොහොමද? ඒ සඳහා ක්‍රම කිහිපයක් තියෙනවා, වෙබ්සයිට්ස් කිහිපයක් තියෙනවා. එකක් තමයි nbjobs.com සහ canadacareersite.com වගේ වෙබ්සයිට්ස් කිහිපයක් තියෙනවා. මම මේ වෙබ්සයිට්ස් වල විස්තර දාලා තියෙනවා description එකේ. ඒගොල්ලන්ට ගිහලා බලන්න පුළුවන්. ඒ වෙබ්සයිට්ස් through මේ අර 6 දෙනාගෙන් තියෙන vacancies වලට apply කරලා job එකක් ලබා ගත්තොත් එහෙමනම් ඒ employer ට පුළුවන් ඔයගොල්ලන්ට job offer එකක් ලබා දෙන්න මේ program එක සඳහා. step 2 එක තමයි create an express of interest. ඒ කියන්නේ Immigration New Brunswick online application portal එකේ account එකක් create කරලා මේ express of interest කියන application එක ඔයගොල්ලෝ පටන් ගන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ට first step එකෙන් offer of employment එකක් ලැබුණාට පස්සේ
ඔයගලන්ට third step එක විදියට ITA එකක් නැත්නම් invitation to apply එකක් ලැබෙනවා. මෙන්න මේ ITA එක ලැබෙන්නේ අර portal එක through. මේ ITA එක ලැබුණාට පස්සේ ඔයගලන්ට දවස් 45ක් තියෙනවා. ඔයගලන්ගේ provincial level application එක submit කරන්න. ඒක තමයි step 4, submit an application to government of New Brunswick. මේ application එක submit කරද්දී විශේෂ දෙයක් සඳහන් කරන්න ඕනේ. ඔයගොල්ලෝ submit කරන්න ඕනේ settlement plan එකක්. මේ settlement plan එක ලබා ගන්න කොහොමද? මේක ලබා ගන්න පුළුවන් New Brunswick settlement services provider කෙනෙක්ගෙන්. මෙන්න මේ මම බලන document එකේ page 15 වල තියෙනවා New Brunswick settlement service providers කියලා link එකක්. ඒකට ගිහලා බලා ගන්න පුළුවන් මේ service providers list එක මොනවද කියලා. ඒ එක් provider කෙනෙක්ගෙන් මෙන්න මේ settlement plan කියන document එක ඔයගොල්ලෝ ලබා ගැනීම අවශ්‍යයි. full document checklist එක ගැන අපි තව ටිකකින් කතා කරමු. නමුත් මම මේක ඉතාම important මේ settlement plan එක. ඊට පස්සේ step 5 තමයි මේ ඔක්කොම documents එක ඔයගොල්ලන්ගේ අර දවස් 45 ඇතුළත application එක submit කරාට පස්සේ ඒක approve වුණොත් provincial level එකේ ඔයගොල්ලන්ට ලැබෙනවා nomination certificate එකක් සහ work permit එකක්. work permit support letter එකක්. මේක ඇවිල්ලා T13 කියන work permit එකට ලැබෙන support letter එකක්. මේ work permit එකට LMIA positive report එකක් අවශ්‍ය නැහැ. positive LMIA report එකක් අත්‍යවශ්‍ය නැහැ. සහ මේක employer specific work permit එකක්. මේ work permit මේ support letter එක ලබා දෙන්නේ අර specific ඔයගලන්ට job offer එක ලබා දුන්නේ employer සඳහා පමණයි. ඊට පස්සේ මේ ඔක්කොම documents එක step 6 තමයි federal level එකේ PR application එක submit කරන්න. මේ PR application එක submit කරන්න ඕනේ Immigration, Refugees and Citizenship Canada නැත්නම් IRCC එකට. එතකොට මේකට මේ federal level application එක submit කරාට පස්සේ ඒ federal level application එක approve වුණොත් ඔයගලන්ට PR visa එකක් හම්බ වෙනවා කැනඩාව ඇතුළට පැමිණීම සඳහා. ඊට පස්සේ මේ PR visa එකෙන් ඔයගොල්ලෝ කැනඩාව ඇතුළට ආවට පස්සේ step 7 එක විදියට දවස් 30ක් ඇතුළත කැනඩාවට ඇවිල්ලා දවස් 30ක් ඇතුළත ඔයගලන්ට government of New Brunswick එකට report කරන්න ඕනේ ඔයගොල්ලෝ land කරා කියලා. මේක තමයි overall steps ටික. දැන් අපි බලමු මේ document checklist එක ගැන මොනවද තියෙන්නේ කියලා. ඒක තව මේ මේකේ පල්ලෙහාටම ගියාම තියෙනවා මේ වගේ birth certificates, marriage certificates ඔයගොල්ලෝ married නම් නැත්නම් common law partner කෙනෙක් නම් ඉන්නේ common law union declaration එකක් දෙන්න ඕනේ. passports, travel documents ඒ වගේ documents. ඊට පස්සේ මේ eligibility documents. ඔයගොල්ලෝ මේ සඳහන් වෙන language, education and work experience. මේ program එකේ විශේෂත්වය තමයි සාමාන්‍යයෙන් මේ දේවල් වලට අදාළ documents ලබා දෙන්න නැත්නම් language වලට නම් IELTS, education වලට නම් education credential assessment එකක්. නමුත් මේ program එකේදී මේ supporting documents වෙනුවට attestation letter එකක් employed ලබා දෙන්න පුළුවන් අර documents වෙනුවට. ඒ කියන්නේ IELTS කිරීම අවශ්‍ය නැහැ. education credential assessment එකක් කිරීම අවශ්‍ය නැහැ. මේ reports වෙනුවට employed attestation letter එකක් ලබා දෙන්න පුළුවන් අර provincial levels application එක submit කරන අවස්ථාවේදී. එතකොට මේ critical work pilot එකට පමණක් අර attestation letter එක valid වෙනවා. අර language, education, credential assessments ඒ reports වලට වෙනුවට. ඊළඟ එක තමයි මේ settlement plan කියන එක. ඉතාම අත්‍යවශ්‍යයි. අර මම කිව්වා වගේ මේ settlement service provider කෙනෙක්ගෙන් ඒක ලබා ගන්න අවශ්‍යයි. මෙතනදී විශේෂත්වය තමයි මේක applicant විදියට ඕගොල්ලෝ ලබා ගන්න ඕනේ. නමුත් මේක ලබා දෙන්න ඕනේ employerට. මොකද employer තමයි province එකට මේ settlement plan එක submit කරන්න ඕනේ. ඉතින් ඒ වගේ ඉතා detail විස්තර තියෙනවා මේ PDF document එකේ. ඉතින් අද මේ ටික තමයි මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ අලුත් program එක ගැන ඔයගොල්ලන්ට හඳුන්වා දෙන්නත් ඒකේ steps ගැන සහ overall overview එකක් ලබා දෙන්නත්. මම මේකට සම්බන්ධ links ඔක්කොම description එකේ දාලා තියෙනවා. ඔයගලන්ට ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙනම් මම හිතනවා මේ program එක ඔයගලන්ට ගොඩක් ලේසි වෙයි කැනඩාවට immigrate වෙන්න. එහෙනම් මම ඔයගලන්ට ඔක්කොටම සුබ පතනවා. බොහොම ස්තුතියි.